මාවනල්ල ප්‍රාදේශීය සභාවේ විශේෂ සභා වාරයක් අද පැවැත්වුණා. එෙහිදී ආණ්ඩුපක්ෂයේ මන්ත්‍රීවරුන් හා විපක්ෂයේ මන්ත්‍රීවරුන් අතර උණුසුම් වචන හුවමාරුවක් සිදු වූ අතර පසුව ගැටුමක් දක්වා දුරදිග ගියා. මාවනල්ල ප්‍රාදේශීය සභාවේ සේවක වැටුප් ගෙවීම හා මාවනල්ලේ කැලි කසල ප්‍රශ්නය පිළිබඳ සාකච්ඡා කිරීම සඳහා මෙම විශේෂ සභා වාරය අද කැඳවා තිබුණා. අවස්ථාව සරද කපු කියලා කතා කරමින් අද මහ සභාව අවසන් කරනවා.